ඉතින් අද වීඩියෝ එකෙන් ගැත් තියෙන්නේ Kinemaster කියන වීඩියෝ එඩිටින් software එකේ මේ 2021 එකේ හම්බෙච්ච new update එකේ අලුත්ම features කීපයක් ගැන පොඩි tutorial එකක්. ඉතින් අපි වීඩියෝ එකකින් බලමු කොහොමද මේ අලුත් features වලින් වැඩ ගන්න කියලා. यदि iPhone के लिए बिल्कुल ना मगे हेशान टेक ने YouTube चैनल लगे मैं वीडियो के बारे में क्या बोलूँ इतने वीडियो डालने का ये मैं मतलब करना वाला तावन मगे चैनल आलू के लिए ना एक ऐसे रत्नपर सब्सक्राइब बटन ने का प्रेस कर लेना तब दम में रत्नपर सब्सक्राइब बटन ने प्रेस कर लेते हैं बेल लाइकने ऑल क्लिक खालुन मैं वीडियो कर लीना मे वे फीचर्स किया गया लीना खाली मांगे ना वीडियो के मैं गिना ग्रीन स्क्रीन रिमूव करने गया मैं वीडियो का कर लीना वाले मैं दंग मैं हार्ड ग्रीन स्क्रीन रिमूव करने को खाइन मास्टर के बलंट पुलवा एवं मैं तवा वीडियो का करा खाइन मास्टर की वीडियो सॉफ्टवेयर आएंगे कोहमें डबल लेक्चर ना दंड के लिए क्रिएटिव हरियट प्रीमियर प्रो आगे अडो प्रीमियर प्रो नैनी हेमोट कंप्यूटर्स नैनी एक नती फोन ने कोहमें डबल लेक्शन हदागे हरियाणा खाइन मास्टर एक हरियर में कोहमें डबल लेक्शन हदागढ़ मैं खालन पीडी का कल दीना डबल लेक्शन हदने के बरने के दिन वाले दंग कार्ड एक गैन बरने बुलवा हर अद मैं अलग फीचर्स की पैक इतनी मैं मैं फीचर्स की पेड एंड मत करना इतनी अद वीडियो को मैं करंट के लिए हित कई मास्टर के मैं वीडियो देखा मैं कल दी मैं करंट हिटी एन इत वीडियो का करंट हित दा दिन की तरह कमेंट कर ली मैं गाँव ये वीडियो का करंट गेला ये हिंदा तो मैं करे और नहीं कट्टी मत करा ये रंगा वीडियो कर හරි දැන් මම ඔයාලට කයින් මාස්ටර් කියන වීඩියෝ එඩිටින් සොෆ්ට්වෙයාර් එක ඔයාලගේ ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරගන්න හැටි තමයි කියලා දෙන්න යන්නේ. ඔයාලට මේක ෆෝන් එකේ Play Store app එකෙන් උනා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඒත් ඔයාලා ඩවුන්ලෝඩ් කරපුවාම ඔයාලා දැකලා ඇති උඩින් කයින් මාස්ටර් කියලා මේකේ වෝටර්මාක් එකක් වැදිලා තියෙනවා. ඉතින් දැන් මම කියලා දෙන්න යන්නේ වෝටර්මාක් එක නැතුව මේක ඩවුන්ලෝඩ් කරගන්නේ කොහොමද කියලා. ඔයාලගේ ෆෝන් එකේ Google ඕපන් කරගන්න. ඔයාලා මේක සර්ච් කරන්න කයින් මාස්ටර් mod APK free download කියලා. මම කලින් ඩවුන්ලෝඩ් කරලා තියෙන හින්දා, ඒ කියන්නේ මම කලින් සර්ච් කරලා තියෙන හින්දා මම ඒක සරට ටච් කරගන්නවා. හරි ඔයාලට පේනද මම ටච් කරාට පස්සේ ඇවිල්ලා තියෙන කයින් මාස්ටර් මොඩ් APK ෆයිල් ගොඩ. ඒකෙන් කැමති ඔයාලට ෆයිල් එකක් ගන්න පුළුවන් මම නම් ගත්තේ පළවෙනිම තියෙන V5.1.14 කියලා තියෙන ওই දිග ෆයිල් එක. ඒක කොහොමත්ම වදින්නේ නැහැ කයින් මාස්ටර් එකේ වෝටර්මාක් එක ඔයාලට ඒක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. හරි දැන් මම මෙතනින් බැක් වෙනවා. හරි මේ තියෙන මම ඩවුන්ලෝඩ් කරගත්ත කයින් මාස්ටර් කියන වීඩියෝ එකේ සොෆ්ට්වෙයාර් එක දැන් මම ඒක එකසාර ටච් කළා මේක ඕපන් කරගන්න ඔයාලට මේකේ තියෙන ෆීචර්ස් පෙන්වන්නද හරි මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි මේක ඕපන් නැති බලා ගන්න පුළුවන් ඊට පස්සේ අපි අලුත් ප්‍රොජෙක්ට් එකක් හදන්න යන්නේ එහෙනම් මම මෙතනින් create new දෙනවා ඊට පස්සේ මෙතනින් ඔයාලට කැමති සයිස් එකක් තෝරන්න පුළුවන් මෙතන කැමති rotate එකක් දාලා ඔයාලට YouTube එකකටද Instagram එකකටද ඕන එකකට upload කරන එකකට ඔයාලට මේක සයිස් එක තෝරන්න පුළුවන් දැන් මම YouTube එකකට upload කරන ඉඳ 16:9 සයිස් එක දීලා මෙතනින් next දෙනවා හරි ඔයාලට පේනද දැන් මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට වැටුණා දැන් ඔයාලට තියෙන්නේ මේකෙන් ඔයාලට video edit කරන්න ඕන කරන फाइल्स टीक मेकट ड्रैक कर मैं उड़ी तीन मीडिया की टच कर हरी इट पास वाले पेन उड़ीन तीन फिल्म सा फोटोस एक एक सारा टच कर मम्मी वीडियो की दिन हरी दें वाले गिट पास बल आगे वीडियो तीन मैं स्क्रीन रिकॉर्ड कर तीन हिंदा मैं एक एक सारा टच कर लेकिन दागण फाइल दागा तरह वाले मेरी खतरे क्लिक कर हरी इट पास मैंने मेवागे बैकग्राउंड का भी पेनवा इट पास दें वाले तीन दम इसलाम की देना मेरे मैं संपूर्ण ट्यूटोरियल तम ज्ञाती है टट्टाल वाले विस्तर टी टाल की देना तो मेरे भी वेडी हरिए तीन ओण नती हरिया दम स्क्रीन रिकॉर्ड करते हैं तीन एक मैं वेडक नदी हरिए कपागंड यानी मैंने मेजर वाले ओण करते अंटे अरगण मे इसलाम मैंने मेघ अंटे ओण करें मैं ये गाने तीली वरला कीलिए मे कर रही मे तीन पटी एक सर टच कर हरी ईरस वाले पेन मे दुन पे दिन सुना इधर तीन खतर कई करना एक सर टच कर एक वाले पेन पलवी तीन पलवी तीन दुनोत्तेम वम पे कपेना देवी तीन दुनोत्तेम दुन पे कपेना दम पलवे तीन दीलता है वम पे कपागन एंडी वम पलवे तीन दिनवा हर वाले पेन ओण कर दिबीला ओण नती को कपलगिया हर इट दम तीन हर लगना टच कर हर दम ओण कर ओण कर मे तीन वाले पेन तीन दम मेक मेचर दिग वेड़ी
දැන් මට ඕන කරන හරියෙන් දැන් අන්තිම හරියත් කපා ගන්න ඕන. දැන් මම ඒක ටග් ගල් කපා ගන්න. මම මේක විනාඩියක් තියෙන තමයි ගන්න හිතන් හිටියේ. හරි දැන් මේ විනාඩියක් තියෙනවා. ඕන් දැන් මම මෙතනින් කපා ගන්නවා මේක. මේ විදිහට ටච් කරා කතර අයිකන් එක ක්ලික් කරලා දෙවෙනි එක දෙන්න තියෙන්නේ. හරි දැන් ඒක කැපුණා. දැන් මම අහව මුලට යනවා මේකේ. දැන් ඔයාලට පේනවා දැන් දෙපැත්තේ මේ කළු පාට පටි දෙකක් තියෙනවා. දැන් මම මේක අයින් කරන හැටි තමයි ඔයාලට කියලා දෙන්නේ. ඉස්සල්ලා වගේම මේක ටච් කරගන්න. අර වීඩියෝ එකේ පටිය. ඊට පස්සේ දෙවෙනියට තියෙන අයිකන් එකේ පේනවා දැන් කතරට එහා පැත්තේ තියෙන එක. ඒක ඉස්සරහ ටච් කරගන්න. ඒකෙන් ඔයාලට පුළුවන් ස්ටාර්ට් පොසිෂන් එකයි එන්ඩ් පොසිෂන් එකයි හදන්න. මේ මැද්දේ තියෙන ඊට දෙක ක්ලික් කරොත් මේක ලොක් කරන්න පුළුවන්. ඕම මම ක්ලික් කරා. දැන් මම මේ වීඩියෝ එක කැමති ගානට ඔයාලට ලොක් කරගන්න පුළුවන්. මම මෙන්න මේ ගානට ඉත ලොක් කරගන්නවා වීඩියෝ එක. දැන් මේ YouTube size එකට තමයි ලොකු වෙලා තියෙන්නේ. ඊට පස්සේ මෙතනින් හරි ලකුණ ක්ලික් කරන්න. හරි. ඔන්න අපේ වීඩියෝ එක අපිට ඕන ගානට ඇවිල්ලා තියෙන්නේ. දැන් මම ඔයාලට කියලා දෙන්නම් මේක උඩින් ලෝගෝ එකක් දාන්න හැටි. මම දැක්ක මේ YouTube videos කවුරුවත් කියලා දීලා නැහැ. YouTube එකේ දැන් තමන්ගේ channel එකේ ලෝගෝ එක තියෙනවනේ. මේ KineMaster කියන video editing software එකෙන් තමන්ගේ ලෝගෝ එක දාන්නේ කොහොමද කියලා දෙන වීඩියෝ එකක්. කවුරුත් කියලා දෙනවා මම දැකලා තිබ්බේ නැහැ. හරි. දැන් මම ඔයාලට කියලා දෙන්නම් දැන් කොහොමද දාන්නේ කියලා. හරි. ඔයාලට වෙනත් දැන් මේ මෙතන තියෙන රවුමේ layer කියන එක තියෙනවා. ඒක එක සැර ටච් කරගන්න. ඊට පස්සේ ඔයාලට පේන ඇති උඩින්ම තියෙන මීඩියා කියන එක. ඒක එක සැර ටච් කරගන්න. මීඩියා දුන්නට පස්සේ ඔයාලට තියෙන්නේ ඔයාලට ඕන කරන පිච් එක සිලෙක්ට් කරලා ඉස්සෙල්ලා වගේ මෙන්න මේ විදිහට ගන්න. දැන් මම ඕන කරන පිච් එක ගත්තා. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ දැන් දකුණු පැත්තේ ඇවිල්ලා තියෙන සෙටප් එකෙන් ටිකක් යටට යන්න. හරි. ඔයාලට පේන දැන් මෙතන තියෙන ක්‍රොපින් කියලා. ඒක එක සැර ටච් කරගන්න. ඊට පස්සේ මෙතනින් මාස්ක් කියලා තියෙන ටික් එක දාගන්න. හරි. ඊට පස්සේ දැන් ඔයාලට පේන යටින් ෂේප් කියලා එක ඇවිල්ලා තියෙන්නේ. एक पैते दिन इताली क्लिक कर गांड ईट पास दें लोगो एक दादी रव मैं मित्र दिन रव क्लिक कर गांड ईट पास वाले ओन कर सैज से मेक पड़ी कर गांड पुलवा मेक वेदर मैं ड्रॉप कर ली वरला मित्र दिन मैं हर लाकुना ईट पास आयत पार के टच कर ला मैंने मे भी दिए वाले लोगो एक पड़ी कर गांड पुलवा मगे चैनल के लोगो एक ना मेकने मे मैं हाँ सामान एक अती है मैंने मेक मे हरी मित्र दा गण හරි දැන් මම ඔයාලට කියලා දෙන්නම් දැන් මේක වීඩියෝ එක දැම්මොත් එහෙම ඔයාලට පේන්නේ මේ චුට්ට දුරකින් නැති වෙනවා මොකද මේ යට පටියේ තියෙන ටික දුරයිනේ ඒක එක සැර ටච් කරලා මම මේක කැමැති ගානට ඇද ගන්නවා වීඩියෝ එක ඉවර වෙනකම් මම මේක ඇද ගන්නවා හරි දැන් මම ඉවර වෙන තැනට මේක ඇදගෙන ඉවරයි ඊට පස්සේ දැන් ඔයාලට කියලා දෙන්නම් මේකට සවුන්ඩ් එකක් කොහොමද ඇඩ් කරන්න කියලා ඔයාලට මෙතන මෙතන තියෙන ඔඩියෝ කියලා ඔඩියෝ කියන එක ක්ලික් කරගන්න එක සැරයක් හරි ඊට පස්සේ ඔයාලට පුළුවන් මේකේ රෙකෝඩ් කරගෙන තියෙන එකක් දාන්නත් පුළුවන් මේකෙම දීලා තියෙන එකක් දාන්නත් පුළුවන් ඔයාලට මන් දාන්නේ මං ඩවුන්ලෝඩ් කරගත් එකක් ඒ හිඳම මෙතනින් songs කියන එක ක්ලික් කරනවා හරි ඊට පස්සේ දැන් ඔයාලට පේනදි මගේ songs ගොඩක් තියෙනවා මේකෙන් දැන් මං කැමති එකක් ක්ලික් කරගන්න තමයි යන්නේ මං එකක් ක්ලික් කරගන්න ක්ලික් කරලා ඉවරලා මෙතනින් ඉන්න ඔයාලට පේන්නන්න මම මේක ක්ලික් කරාට පස්සේ ඔයාලට පේනම ප්ලස් ලකුණක් ඇවිල්ලා දිනවා ඒක එක සැර ටච් කරගන්න හරි ඒක දැන් ආව පේනවා ඇතිනේ ඔයාලට මේ විදිහට සින්දු ගණනාවක් මේකට ප්ලස් ලකුණ එකතු කර කර ඇඩ් කරගන්න පුළුවන් හරි දැන් මෙතනින් කතරිය ක්ලික් කරලා අයින් වෙන්න මුලට ආවට පස්සේ ඔයාලට පේනවා දැන් ඔයා දාගත්ත ඔඩියෝ ට්‍රැක් එක වැඩිලා තියෙනවා හරි දැන් මම කියලා දෙන්නම් ඉස්සෙල්ලා මම මේක දැන් ප්ලේ කරලා පෙන්වන්නම් කොහොමද මේක දැන් ප්ලේ වෙන්නේ කියලා අපි දාගත්ත ඔඩියෝ ට්‍රැක් එක දැන් මම මේ ඔඩියෝ ට්‍රැක් එක ප්ලේ කරලා පෙන්වන්නම් ඔයාලට වෙන පැත්තේ තියෙනවා දැන් මෙතන අයිකන් එකක් ප්ලේ කරන්න පුළුවන් අර ත්‍රිකෝණය ගහලා ඒක එක සැර ටච් කරගන්න මම අහව මුලට යනවා හරි දැන් මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද මේක ටෙක්ස්ට් එකක් දාන්නේ කියලා මම මෙතන ඉස්සෙල්ලා වගේම අර ලේයර් එක ක්ලික් කර ගන්නවා හරි ඊට පස්සේ මෙතනින් ඔයාලට පේනවා ඇති ඉෆෙක්ට් දාන්නත් පුළුවන් ඔන්න ස්ටිකර්ස් තියෙනවා ටෙක්ස්ට් තියෙනවා හෑන්ඩ් ඩ්‍රයිවින් තියෙනවා මම මේකෙන් ඉස්සෙල්ලා ටෙක්ස්ට් එකනේ දාන්නේ ටෙක්ස් අයිකන් එකේ ක්ලික් කරනවා හරි ඊට පස්සේ දැන් ඔයාලට කරන ටෙස්ට් එක මෙතන ටග් ගාලා ටයිප් කර ගන්නම් මම මෙතන මගේ channel එකේ නම ටයිප් කර ගන්නවා මේක දාන්න ඕනේ හින්දා ටග් ගාලා හරි ඊට පස්සේ දැන් මෙතනින් ඕකේ දෙන්න. හරි ඔයාලට පේනද දැන් අපි දාගත්ත ටෙක්ස්ට් එක ආවා. මේක ඉස්සර ටික මම ලොක් කරගන්න ඔයාලට පෙන්වන්න හින්දා දාගෙන ඉවරලා මෙතනින් ඔයාලට පේන උඩින්ම තියෙන සුදු පාට කොටුව ඒ ක්ලික් කරලා ඔයාලට මෙතන පාට හදන්න පුළුවන්. කැමැතිම පාටක් දෙන්න පුළුවන්. මම මෙතන දෙනවා රතු පාට. තීලි වල මෙන්න මෙහෙම දීලා මෙතනින් ඔයාලට පේනද දැන් A කියලා කැපිටල් එකයි සිම්පල් එකයි දාලා තිනවා. ඒකෙන් ඔයාලට ටෙක්ස්ට් එකේ හැඩය මාරු කරන්න පුළුවන්. ඒ ක්ලික් කරලා ඔයාලට මෙතන ටෙක්ස්ට් ගොඩක් මේක දීලා තිනවා. මම මේකෙන් කැමැති මේක තමයි මේ හතරෙන් ඩ වගේ තියෙන එක මම එක සැරයක් ටච් කර ගන්නවා ඒක හරි ඊට පස්සේ මෙතනින් කතරේ ක්ලික් කරන්න
හරි වලට මෙන්න දැන් ටෙක්ස්ට් එක මාරුන ලස්සන ඊට පස්සේ දැන් මේක වලට ලොකු පොඩි කර ගන්න පුළුවන් කැමති ගානට මම මෙන්න මේ හරියෙන් විතර මේක දා ගන්නවා දාගෙන ඉවරලා මේක වලට පුළුවන් දැන් දැන් නිකම්ම දැම්මොත් එහෙම කැතයිනේ මේක ගාන ලස්සනට ඇඩ් වෙන්න පුළුවන් වලට වෙන උඩින්ම තිනවා ඉන් ඇනිමේෂන් කියලා ඒක එක සැරයක් ටච් කර ගන්නවා හරි ඊට පස්සේ වලට පේනවා දිහා එක එක මම දීලා පෙන්වන්නම් කොහොමද මේක වැටෙන්නේ කියලා දැක්කද කැමති එකක් දීලා මේකට ඇඩ් කරන්න පුළුවන් මම මේ පොප් කියන එක දෙනවා එක සැරේටම ලොකු වෙන එක දීලි වෙලා හරි ලකුණ ක්ලික් කරනවා දැන් මේක අයින් වෙද්දි ඒ කියන්නේ අවසන් වෙද්දි ඕව ඇනිමේෂන් එක දාන්න හිටියම දැම්මන් කියලා දෙන්න යන්නේ ඒක දෙනට තියෙන ඕව ඇනිමේෂන් කියලා ඒක ක්ලික් කරලා කැමති එකක් දෙන්න පුළුවන් මෙන්න මේ විදිහට මම ඒකක් නම් දෙන්න යන්න නන් කියලා දීලා මෙතනින් බැක් වෙනවා හරි දැන් මම ඔයාලට කියලා දෙන්නම් මේක දැන් ඔයාලා දැකලා තියෙන වීඩියෝ වල දාලා තියෙනවා ඊතලයකින් පෙන්වන්නේ මොකක් කර දෙයක් ලොකු කරලා ආන් ඒ වගේ දෙයක් පෙන්වන්නේ කොහොමද කියලා තමයි මම දැන් කියලා දෙන්න යන්නේ මම වීඩියෝ චුට්ටක් මේ හරියට ස්කිප් කරලා ඔයාල පේන දැන් මේ කාර් එක ගාව එක්කෙනෙක් ඉන්නවා ආන් එයාව දැන් මම ලොක් කරලා පෙන්වන්න තමයි හදන්නේ දැන් මෙතන ඉස්සල්ලා වගේ ප්ලේයර් කෙනෙක් ක්ලික් කර ගන්නවා ඊට පස්සේ යටිම තියෙන ඔයාල පේනදි හෑන්ඩ් ඩ්‍රයිවිං කියලා ඒක ක්ලික් කර ගන්න ඊට පස්සේ ඔයාලට පේනදි දැන් මෙතන අයිකන් පහක් විතර ඇවිල්ලා තියෙනවා මෙතනින් ඔයාලට කලර්ස් මාරු කරන්න පුළුවන් කැමති කලර් එකක් මම නිල් පාට දෙනවා නිල් පාට දීලා හරි ලකුණ ක්ලික් කරනවා ඊට පස්සේ මෙතන ඊතලයක දුන්නාට පස්සේ කැමති ඊතලයක් මෙතනින් තෝරන්න පුළුවන් නැත්නම් අඳින්නත් පුළුවන් රවුමකට මම මෙතනින් ඊතලෙම දීලා මෙතනින් දැන් ඔයාලට තියෙන මේ කැමති එක අඳින්න මම මේක ඇඳ ගන්නවා මෙන්න මෙහෙම තියලා ඇද්දාම මෙන්න මේ විදිහට ඇඳෙනවා ඔයාලට පේනවා ඇතිනේ ඊට පස්සේ ඔයාලට හරි ලකුණ ක්ලික් කරලා ආයෙත් ඒ කුඩුම හෑන්ඩ් ඩ්‍රයිවිං කියලා තියෙන එක ක්ලික් කරලා ඔයාලට මේක සයිස් එක ලොකු පොඩි කර ගන්න පුළුවන් මම මේ ගන්න විතර තියා දැන් මම මේක ප්ලේ කරලා පේනවනේ අපි දාගත්ත අයිකන් එක කොහොමද ප්ලේ වෙන්නේ කියලා බලන්න හරි ඔයාලට පේන්නේ නැද්ද මේ වැඩි හරියකුත් මේ ඊතලේ තියෙනවා දැන් ඒක හරියට දැන් ඔයාලට ඕන ගන්නට දැන් මෙන්න මේ හරියෙන් විතර වීඩියෝ එක ඉවරනවා ඒ කොටස දැන් ඔයාලට පේනවා ඇතිනේ ආන් එතනට ගන්නට අරගෙන ඉවරලා අර හෑන්ඩ් ඩ්‍රයිවිං කියන එක උඩ ටච් කරලා මෙතන දෙවෙනි එක තියෙන කතුරු ගයි ගන්න එක ට්‍රිම් කියලා ඒක දීලා දෙවෙනි එක දීලා මෙන්න මෙහෙදර මේ පැත්ත කපා ගන්න පුළුවන් දැන් ඔයාලට පේනවා දැන් මුල් කොටසේ තියෙනවා අර කපාගත දැන් ඉඳන් පේන්නේ නැහැ හරි දැන් මම මේ කියලා දෙන්න ඔයාලට එක්ස්පෝර්ට් කරන්න කොහොමද කියලා ඔයාලට උඩින් පේනවා මේ දකුණු පැත්තේම තියෙනවා අයිකන් එකක් උඩට ඊතලයක් දාලා ඒක ඉස්සරහ ටච් කරගන්න ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතනින් කැමති HD quality එකක් දෙන්න පුළුවන් 1080p 720p 540p ඕන එකකින් දීලා මේකේ රිසලූෂන් එක හදා ගන්න පුළුවන් එහෙනම් ෆ්‍රේම් රේට් ඔයාලට පේනවා ඇති 30 48 15 ඕන ෆිල්ම් ෆ්‍රේම් රේට් එකක් දීලා ඔයාලට මේක හදා ගන්න පුළුවන් ඊට පස්සේ මෙතනින් සේව් දෙන්න විතරයි තියෙන්නේ ඊට පස්සේ මේක එක්ස්පෝර්ට් වෙනවා දැන් මම මේක එක්ස්පෝර්ට් කරන්නේ වීඩියෝ එක දැන් අවසානට කලින් මම මේ පුංචි කොටසක් දාලා පෙන්නලා මේක අයින් කරලා ඊට පස්සේ මම කියන්න තියෙන කොටස කියනවා හරි දැන් මම මෙතන කතර ක්ලික් කර ගන්නවා මොකද සේව් කරන්නේ නැහැ හරි දැන් මම මේ වීඩියෝ එක හදාගත් එක ලොකු කරලා ඔයාලට පෙන්වන්නම් ඉතින් මම හිතනවා මේ අදගෙන වීඩියෝ එකෙන් ඔයත් Time Master කියන වීඩියෝ එඩිටින් software එක ගැන ලොකු දැනුමක් ලබා ගන්නද කියලා ඉතින් අද වීඩියෝ එක හොඳයි නම් subscribe කරන්නත් අවදක් කරන්නත් විතර bell icon එක ඕල් ක්ලික් කරන්න කියලා මම මතක් කරනවා විතර bell icon එක ඕල් ක්ලික් කරලා තිබ්බම මම දාන අලුත් වීඩියෝස් වල notification එකකින් ඔයාලා ළඟටම ගෙන්න ගන්නත් පුළුවන් හරි ඉතින් වීඩියෝ එක ලයික් එකක් දාන්න අවදක් කරන්න එපා තවත් යාළුවන්ට බලන්න share කරන්න කියලා මම මතක් කරනවා ඒ වගේම YouTube channel එකේ හදලා තියෙන WhatsApp group එක channel එක about එකේ ඒගොල්ලෝ description එකේ ඒක link එක දාලා තියෙනවා ඔයාලට ඒක හරහා join වෙන්න පුළුවන් මගේ Heshan Tech YouTube channel එකේ group එකට ඒ වගේම මට මොකක් හරි අඩුපාඩු කියන්න දාන්න මගෙන් දැන් දැනගන්න තියෙනවා ඔයාලට පුළුවන් ඔය පල්ලේ දාලා තියෙනවා මගේ channel එකේ about එකේ මගේ personal contact number එක ඒක හරහා WhatsApp එකේ මාත් සම්බන්ධ වෙලා මාත් එක්ක message කරගන්න පුළුවන් ඔයාලට ඊට පස්සේ මගෙන් දැනගන්න දෙයක් තියෙනවා ඒක දැනගන්නත් පුළුවන් හරි මම ඉතලා ඉතින් අදගෙනා video එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්නති කියලා ඉතින් ආයෙත් දවසක මේ වගේ interested video එකකින් හම්බෙමු එහෙනම් අද සමු ගන්නවා Heshan Tech YouTube channel එකේ Turn the crib into a club like Hennessy and Buddha screaming thug life Get it baby, you know I'm the plot right Fucking got a feeling that it's gonna be a long night Whoa, everything I touch turned cold Need no introduction cause